ඔන්න අද තව බේල් එකක් ආවා. බේල් එක අපි කඩන්නයි හදන්නේ. බලමු මේක ඇතුලේ තියෙන මොන පාට මේ ලස්සන බ්ලැන්කට්ස්ද නැත්තම් ගිය පාර කලර්ස්මද කියලා බලමු. තව බ්ලැන්කට්ස් දෙක තුනක් හෙට අනිද්දා වෙනදී ආයෙ රීස්ටෝක් කරනවා. මොකද මේ කියන බ්ලැන්කට් ටික මේ එන බේල් එකටත් ඊයේ දවසේ ඉඳන්ම ඔඩර්ස් ඇවිල්ලා ඉවරයි. ඒ තරම් ඔඩර්ස් ප්‍රමාණයක් එනවා බ්ලැන්කට්ස් වලට. හිතුවේවත් නැහැ මේ තරම් මේ ඔඩර්ස් ලැබෙයි කියලා. ඇත්තටම කස්ටමර් ෆීඩ්බැක් බලන්න පුළුවන් ඔයාලට ගිහින් මම කියන්න වඩා වටිනවා. මගේ පේජ් එකේ දාලා ඇති YouTube එකේ මම පෝස්ට් වල දාලා ඇති මේ කමෙන්ට්ස් ටික ඔයාලට ගියොත් ඉතින් බලා ගන්න පුළුවන් ගත්ත කස්ටමර්ස්ලගේ කොහොමද කස්ටමර් ෆීඩ්බැක් කියලා. ඇත්තටම ලස්සනයි ක්වොලිටි. ඒ වගේම කියන්න ඕනේ මේ හේදුවට පාට යන්නේ නැහැ. හරි පහසු හෝදලා වේල ගන්න. මාර ඉක්මනට වේල ගන්න පුළුවන්. මේ ඒ හින්දා අර ගොඩක් කස්ටමර්ස්ලා කැමති මේ පහසුයි පාවිච්චි කරන්න. ගිය පාරම කලර්ස් වලින් තමයි මේ පාරත් ඇවිල්ලා තියෙන්නේ. හැබැයි ඇත්තටම කැතයි කියන කලර් එකක් නෑ. හැම කලර් එකම ලස්සනයි. ඔයාලට කැමති ෆ්ලෝරල් ඩිසයින්ස් වලින් නම් කැමති කලර්ස් වලින් සිලෙක්ට් කරගන්න පුළුවන්. කාටුන් ඩිසයින්ස් නම් මේ පාරත් ටිකයි ඇවිත් තියෙන්නේ. හැමෝටම මේ පුළුවන් විදිහට මම බෙදලා දෙන්නම් කාටුන් ඩිසයින්ස්. ලස්සනයිනේ. පේනවනේ ලස්සන. ඇත්තටම මාර ලස්සනයි කලර්ස් ටික. කලර්ස් වල ලස්සන හින්දාම තමයි මං හිතන්නේ ඔඩර්ස් වැඩි. මේ පේනවනේ ලස්සන. ඔන්න මිකි මවුස් එක මේ පාරත් ඇවිත් තියෙනවා. හැබැයි ටිකයි. මොකද මේ ෆ්ලෝරල් ඩිසයින්ස් තමයි වැඩිපුර බේල් වල එන්නේ. ලස්සනයි. කලර්ස් ටික මං ආයෙම පෙන්නගෙන යන්නම්. මගේ වීඩියෝස් දැකපු නැති කවුරු හරි ඉන්නවා නම් එයාලට බලා ගන්නත් එක්ක මේක 90 90 සයිස්. 6යි 6 ත්‍රිබල් ඇඳට දාන්න පුළුවන් සයිස් එක එන්නේ බ්ලැන්කට්. ඔයාට මේ මල් ඩිසයින්ස් වලින් කැමති කලර්ස් සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ බ්ලැන්කට් තුනම 2350යි ඩෙලිවරි ෆ්‍රී. බ්ලැන්කට් තුනම 2350යි ඩෙලිවරි ෆ්‍රී. තුනට වඩා වැඩියෙන් ගන්න ඕනි නම් හයක් ගන්න ඕන නම් 4150යි ඩෙලිවරි ෆ්‍රී. මතකනේ? වැඩි විස්තර දැනගන්න පුළුවන් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි දාන්න. නැත්තම් කෝල් එකක් ගන්න මේ වැඩි විස්තර දැනගන්න. බිස්නස් කරන්න ඕනි නම් දැන් ගොඩක් කස්ටමර්ස්ලා ඊයේ ඉඳන් සෑහෙන්න මේ 12 පැක් ඉල්ලන්න ගත්තා. මේ මං අර කරා වීඩියෝ එක දැකලා මේ ලස්සනම කලර් එකක් පේනවනේ. මේ 12 පැක් ඉල්ලනවා 12 ඕනේ නම් එහෙමත් මම දෙනවා බිස්නස් කරන්න කට්ටියට. මොකද දැන් වැඩියෙන් මට පේන්නේ බ්ලැන්කට් වලින් බිස්නස් කරන්න ආසයි තියෙන්නේ ගොඩක් කස්ටමර්ස්ලට. ඔව් බය නැතුව ඔයාලටත් මං වගේම මේ බිස්නස් කරන්න පුළුවන්. මොකද ක්වොලිටි ලස්සනයි බය නැතුව ඕනම කෙනෙකුට දෙන්න පුළුවන්. පොඩි සයිස් නෙමෙයි ලොකු සයිස් 6යි 6 ත්‍රිබල් ඇඳට දාන්න පුළුවන්. පේනවනේ ලස්සන. ලස්සන පාටවල් ටික කියලා තියෙනවා. දිග අරින්නත් අමාරුයි. මම මේ ඔයාලා ඩිසයින්ස් බලන් තමයි මෙහෙම පෙන්නන්නේ. හරි, ඔඩර් එකක් දාන්න 07 6 02 36 308..